අදත් 9 වෙනිදාවක් අපේ රටේ අරගලයක් කරලා අර්බුදයක් හමුවේ අරගලයක් කරලා ඒ අරගලයෙන් මේ රටේ වෙනසක් වෙනුවෙන් තමන්ගේ ජීවිත පූජා කරපු විරුවන් සිහි කරන දවස අද ඒ විරු සැමරුම අද නිහඬයි. අපි දන්නවා මේ රටේ ජාතික ආරක්ෂාව තියනවාද කියලා දැන් ප්‍රශ්නයක් තියෙනවා. ජාතික ආරක්ෂාව තියෙනවා නම් කොහොමද සාමකාමී සත්‍යග්‍රහයකට සාමකාමී විරෝධතාවකට මැරයන් දාලා ප්‍රහාර එල්ල වෙනවා. ඒක වළක්වනවා වෙනුවට ඒ සත්‍යග්‍රහය ජනතාව විසිරුවා හරින්න පොලිසිය කටයුතු කරන පසුබිමක බිලියන 500කට එහා ඇස්තමේන්තුගත වෙන්කිරීමක් කරනවා අපේ රටේ ජාතික ආරක්ෂාව වෙනුවෙන්. හැබැයි මේ රටේ මිනිස්සුන්ට කන්න බොන්න නැති අවස්ථාවේදී මිනිස්සු බදු මුදලින් මිනිස්සු එක වේලක් බඩගින්න ඉඳලා ඒ බදු මුදලින් මේ නිලධාරීන්ගේ පඩි ගෙවනවා. හැබැයි ඒ පඩි ගෙවන මහජන බදු මුදල් යොදාගෙන මේ අය අපේ රටේ මිනිස්සුන්ට සාමකාමී සත්‍යග්‍රහයකටවත් ආරක්ෂාව දී ගන්න බැරි රටක් බවට පත් වෙලා තිනවා. ඒ හමුවේ මැරෙයින් හමුවේ ජාතික ආරක්ෂාව සාමකාමී විරෝධතා හා සත්‍යග්‍රහයන් වලට අහිමි වීම හමුවේ මේ රටේ මිනිස්සු අද විරු සැමරුම සිදු කරන්නේ නැති තත්ත්වයක් ඇති වෙලා තියෙනවා. ඉතින් අද තම ජංගම දුරකථනවල පන්දම් මේ ආකාරයෙන් දල්වගෙන ලිබර්ටි වටරවුමේ විරෝධතා කරුවන් අද මේ ආකාරයෙන් රැස්ව සිටිනවා. මැයි 9 වෙනිදා එන හැම 9 වෙනිදාවකම ඒ ලස්සන පන්දම් දැල්වීමට සහාය දැක්වීම සඳහා. ඉතින් මේක තේරුම් ගන්න ඕනේ මේ රටේ ජනතාව අරගලය තාමත් ක්‍රියාත්මකයි. තන ඔබ සිටින තන අරගලය ක්‍රියාත්මකයි. ඔබ ලංකා මාතාවට ආදරය කරන තාක්කල් අරගලය ක්‍රියාත්මකයි. ලංකා මාතාව මේ දූෂිත දේශපාලඥයන්ගෙන් ගලවා ගන්නාතුරු මේ අරගලය ක්‍රියාත්මකයි. එදා වසන්ත මුදලිගේ වෙනුවෙන් සිටියාත් මෙන් අද මේ රට ලංකා මාතාව මේ දූෂිතයන්ගෙන් බේරා ගන්න මේ අරගල කරුවන් ක්‍රියාත්මක. අපි මහජන අදහස් වලට යොමු වෙමු. ඔජිරන්ත අපි දැක්ක මේ පෙබරවාරි 4 වෙනිදා මේ ගිනි ගන්නා රටක් ඇතුලේ මේ පිස්සු නාඩ ගන්නට අමන රැලක් සහ ඒ අමන රැලගේ මේ සහායකයෙන් ඊට වැඩි අපිට මේ දැකපු දේ තමයි මේ දේශීය මුර දේවතාවරු කියලා මිනිස්සු කියන කොටස. දේශීය මුර දේවතාවරු මිනිමරුවන්ට හොරුන්ට වංචාකාරයින්ට දූෂිතයන්ට ඔළුව පහත් කරලා ගිහිල්ලා සාමකාමී නිරායුධ නිර්පාක්ෂික නිහඬ සත්‍යග්‍රහයට පහර දුන්නා. නිහඬ සත්‍යග්‍රහයට පහර දුන්නා විතර නෙවෙයි මැරයෝ ධම්මලා මැරයොත් එක්ක එකතු වෙලා පොලිසිය හමුදාව මේ දෙගොල්ල තුන්ගොල්ල එකතු වෙලා මේ සාමකාමී සත්‍යග්‍රහයට පහර දුන්නා. අතපය කැඩුවා සිහිය නැති වෙනකන් ගහලා දැම්මා. එතකොට සිරගත කරා. ඊට පස්සේ ගෙවල් වලට ගිහිල්ලා මර බයෙන් හැංගිච්ච තරුණයින්ගේ රෙදි ගලවල අදගෙන ගිහිල්ලා සිරගත කරේ. මේකද මේ රටේ නීතිය. මේ මොකද්ද මේ රටට වෙන්නේ? අපි දන්නවා මේ ෆීල්ඩ් මාස්ටර් සරත් ෆොන්සේකා බරපතල ප්‍රකාශයක් කරනවා LTT යුද්ධය ගැන. එතුමා කියනවා සුදු කොඩි අරගෙන ආපු අහිංසක දෙමළ ජනතාවට හමුදාවෙන් වැඩි දිව්වා. ඒකම නෙවෙයි මේ රට ඇතුලේ මේ සිද්ධ වෙන්නේ. ඒකමනේ. නිර්පාක්ෂිත නිහඬ සාමකාමී සත්‍යග්‍රහයට පොලිසියෙන් වැඩි තියනවා. පොලිසියෙන් ගහනවා, හමුදාවෙන් ගහනවා. කවුද මේ? දූෂිතයන්ගෙන් යැපෙන. වතුර කැනන් වලින් වැඩි තියනවා. වැඩි තියනවා. දූෂිත පාලකයන්ගේ හරි සර් ඔව් සර් අහා සර් කියලා ඔවුන් කියන නියෝග ක්‍රියාත්මක කරගෙන තරු පටි ටික ගහගෙන ඒ කකුල් ළඟ වැඳ වැටිගෙන ඉන්න දූෂිත හමුදාවක් දූෂිත පොලිසියක් මේ වෙනකොට නිර්මාණය වෙමින් තියෙනවා. හැමෝම නෙවි එක කොටසක්. ඔවුන් අර දූෂිත පාලකයන්ගේ කියන අනනිය ක්‍රියාත්මක කරන්න ලේස්ති වෙලා ඉන්නවා. මොකද්ද මේ? ඔවුන්ට පඩි ගෙවන්නේ කවුද? මේ අපි දුක් මහන්සි වෙලා හම්බ කරන සල්ලි වලින් නේ ඔය නිල ඇඳුම අඳින්නේ. ඔය තමන්ගේ පවුල් වලට කන්න බොන්න දෙන්නේ. විලිලැජ්ජ නැද්ද? ඊට වැඩිය හොඳයි ඔය යුනිෆෝම් එක ගලවල තියලා පාරක් කැලණි පන්සල ගාවට ගිහලා හිඟා කෑවනම් මිනිසුන්ගේ පඩියෙන් ජීවත් වෙන ගමන් මේ සාමකාමී මිනිස්සුන්ට ගහන්න. ගණිකා වෘත්තය ගියා නම් ඊටත් වඩා කරුත්. අනිවාර්යෙන්. පිරිමි ගණිකා වෘත්තය වුණත් කමන්නේ නැහැ. මේ මිනිස්සුන්ගේ ගාලා මේ මොකද්ද මේ ජනතාවට කියන්නේ? මේ දූෂිත දේශපාලනය නඩත්තු කරපල්ලා. උන්ගේ මහා පවුල් නඩත්තු කරපල්ලා. උන්ට සහයෝගය දෙන මැරයින්ව නඩත්තු කරපල්ලා. උන්ට සහයෝගය දෙන පොලිසිය දූෂිත හමුදාවේ දූෂිත නිලධාරීන් නඩත්තු කරපල්ලා. උඹලා කට වහගෙන හිටපල්ලා. මේකනේ මේ කියන්නේ. මොකද්ද මේ රටේ තියෙන නීතිය?
මේකටද පොලිසියක් හමුදාවක් ඉන්නේ. මිනිමරු ඇවිල්ලා සාමාන්‍ය ජනතාවට ගහන්න නම් සාමාන්‍ය සිවිල් පුරවැසියන්ට ගහන්න නම් රටක පොලිසියක් හමුදාවක් මොකටද? වැඩක් නැහැනේ. අධිකරණයට උඩින් අධිකරණ නියෝගයට උඩින් සාමාන්‍ය ජනතාවගේ අයිතිවාසිකම් වලට උඩින් රටේ ජඩ දේශපාලනය මිනිමරු පොලිසිය මිනිමරු හමුදාව ඔවුන් එක්ක එකතු වෙලා ජනතාවට හිරිහැර කරදර කරන මැරයෝ මොකද්ද මේ රටේ තියෙන නීතිය? අතරම ජනත මේ ගැහුවේ සාමාන්‍ය සත්‍යග්‍රහයකට නෙවෙයි මේ රටේ ඉන්න සියලුම පුරවැසියන්ට මේ ප්‍රහාරය එල්ල කරේ. මේ රටේ ඉන්න පුරවැසියෝ දැනගන්න ඕන මේ රට ඇතුලේ නිදහසක් නැහැ. මිනිස්සුන්ට ඇවිදින නිදහස නැහැ. මිනිස්සුන්ට තමන්ගේ තියෙන මේ විරුද්ධතාවය ප්‍රකාශ කරන්න අයිතියක් නැහැ. හැමදාම අපි මුන්ව නඩත්තු කර කර හිටපල්ලා කියලා තමයි කියන්නේ. ඒක නිසා මේ යුගය නිම විය යුතුයි කියලා. මේ යුගය නිම විය යුතුයි. මේ යුගය නිම කරන්න සියලුම ජනතාව එක තැනකට එකතු වෙවිය යුතුයි. අපි ඉදිරියේදී එන මැතිවරණ අරගලයේදී තමන්ගේ පුරවැසි අයිතිය පුරවැසි ශක්තිය හරියට පාවිච්චි කළ යුතුයි. ඒ විතරක් නෙවෙයි අපි ඒ වෙනුවෙන් අරගලය අර සටන්කාමී අරගලය අපි මේ මහපාරේ කරන අරගලය ඒකත් ඒ විදියට අපේ ජයග්‍රහණය කරා ගෙනිය යුතුයි. එහෙම නොවුනොත් මේ එන මතු පරපුරටත් මේ යුගයේ මේ කරුමේ විදියටම විඳින්න සිද්ධ වෙනවා. ඒක නිසා පුරවැසියෝ විදියට අපේ වගකීමක් තියෙනවා මේ යුගය මෙතනින් නිම කළා දාන්න. මේ ජඩ දේශපාලනය මිනිමරුවත් එක්ක ඉන්න පොලිසිය සමහරක් නිලධාරීන් හමුදාවේ නිලධාරීන් මේ සියල්ලම මේ රටට එපා. සමහරක් නිලධාරීන්. සමහර කොටසක් ඉන්නවා හොඳයි කොටසක් තමයි මේ දූෂිත නිලධාරීන්ලා තියෙන්නේ. ඒ උන්ගේ පවුල් නඩත්තු කරගන්න මේ මිනිස්සුන්ගේ පඩිය මිනිස්සු හම්බ කරලා දෙන දෙයි. බිලි ලැජ්ජයි. ඉතින් මේ වගේ පොලිසිය මේ වගේ හමුදාවක් රටකට වැඩන්නේ සාමාන්‍ය මිනිස්සුන්ට ආරක්ෂාවක් නැත්නම් රටකට ආරක්ෂාවක් නැත්නම් මේ යුගය නිම කළ යුතුයි. මේ යුගය නිම කරන්න පුරවැසිය විදියට සියලුම දෙනාම එකට එක්විය යුතුයි. අරගලයට ජය වේවා. මේක තමයි ජනතාවගේ මතය අදහස. මේ ඉදිරිපත් වෙන්නේ මහජන අදහස්. Would you like to say something? Yes, I would. We are so disgusted by the amount of money that was spent by the government in a situation in this country where people are really suffering. We have all spoken about the suffering of the people, and we've all spoken about the colossal expenditure of this government. What kind of a government would do that to its own people? Another thing is they have robbed all the money from its ordinary citizens, and who are suffering and paying for it? The ordinary citizens. They've hiked up taxes for us to pay for what? It's not our debt. We are not bankrupt because of us not using our resources properly. It's not us. It's the governments. It's the people who were in power at that time who have mismanaged, robbed, pilfered everything that was possibly given to this country and left us in a situation for us to pay their debts. Why are we paying taxes for them? Why are all the prices of food, fuel, ordinary things going up? Why are we suffering here with no fuel, with no electricity for these students who are studying? Can you imagine? We boast about our education and literacy rate. We are in a situation where children are not even given priority to studying. There is so much of mismanagement and so much of corruption in all the governments so far. Not one single politician has been honest enough to stand up and go against the people who have taken from us. Every single person we vote in, hoping that they are going to actually condemn the people who have been stealing from us. But no luck. Everyone who comes, they end up being worse than the other person. Let's talk about Maithripala Sirisena and the bomb that he allowed to happen. Let's talk about Ranil Wickremesinghe and his bond scam. Not one of the terrible things that they have done have ever been avenged in any way. We are completely fed up as citizens, and we as ordinary law-abiding citizens have to pay for the terrible mistakes and the insatiable greed of our previous politicians. That's all I have to say. And we will be standing here until we get what we want, which is justice for the people of this country, and we love this country, and that's why we're here. Thank you. රටට ආදරය කරන පරම්පරාව රටට ආදරය කරන මිනිස්සු බිලියන බිලියන 500 ගාණක් වෙන් කරනවා ඇස්තමේන්තුගතව වෙන් කරනවා ජාතික ආරක්ෂාවට. හැබැයි සාමකාමී සත්‍යග්‍රහයක් පවත්වා ගන්න හැකියාවක් නැති රටක. That is why we are here today, Chiranta. Today is a very auspicious day for all of us who care about our country. Today is the 9th. Many incredible things happened in Sri Lanka on the 9th. We think back to May 9th. If you think back to June 9th, you think back to July 9th.
Since then, every 9th of every month, we have met at Golface to commemorate the wonderful people's struggle known as the Argalayer, right? Each month, Chiranta, I have been going August, September, October, November, December, January. Every single month, the crowd has becoming less and less and less. Why? Because of the intimidation by the government. Last week, we saw what happened at the Satyagraha. Peaceful, innocent people sitting down on the ground, just silently meditating. That's what a Satyagraha is. And what happened? The government-sponsored thugs came and attacked them, and the police tear-gassed them, and water cannon. What is this? Seriously, people can't sit and have a Satyagraha now, right? Why are we paying all these policemen all of these salaries? Why? Aren't they supposed to be protecting us? Aren't they supposed to be protecting us? So I'm paying someone a salary to come and attack me. I'm sorry, but this is the reason why today we as a group decided not to go to Golface. This is our usual day at the Liberty Circle, right? Every Thursday, every Saturday we come here. So we decided, no, we're going to come here on the 9th. It's a very auspicious day for us, for all of us who care about our country and who want system change. The 9th is really, really an auspicious day. That is why we're here today, and that is why I'm carrying a black flag today. Because I'm not here to celebrate, I'm here to commemorate all the people who lost their lives, who struggled, who were arrested unnecessarily, according to the PTA, granted bail, then re-arrested for absurd reasons. Some of them are still in the jail, Chiranta, with no charges. They're still in jail. We are still supporting some of them, you know, who need basic necessities. Because what is our government doing? The people they need to arrest, the people who have looted and stolen so much from our country, they're not touched. But these ordinary people who did very, very trivial things are the ones who are being arrested. You know, and then people who are totally innocent sitting in a Satyagraha, what happens to them? They are attacked. You know, we have the largest military in our country, right? You saw even yesterday what happened. You know, carrying a Buddhist priest off the road and arresting him. I've never seen such things happen in any country except Sri Lanka. You know, he was peacefully, yeah, he was blocking a road maybe. But he couldn't, one person can't block a 40-foot road, right? I know. How can one person block a 40-foot road? I mean, there was an incident where Asela Sampath was charged for something similar. And what the magistrate asked the police was, how can you charge a person for blocking a road by being himself, because one person standing in the middle of the road even cannot cause a blockage unless he is having some building or construction on the road or something like that. And Chiranta, this road was already barricaded. Because the parliament session was on, they had already put barricades, right? So one or two people managed to get through and sat on the ground. That's not blocking the road. When the road is already barricaded, cars are not even allowed down. How can they say this man was blocking the road? He wasn't. He was sitting there and doing a meditation of his own, showing his dissent, you know. And he was forcibly, physically mauled and moved into... It was just appalling to see this, what's happening in our country, you know. And these are supposed to be the police. I mean, even today the police are here. I laugh and say they're here doing our protest because that's where we used to stand, right, in the middle. But they're here every Thursday and every Saturday and other days as well. Why? Is this what we're paying them for? To come and just stand idly here for hours? Surely they have better things to do to protect our... So many causes to handle, so many complaints to attend to, and they are just standing here. They're just standing here looking at a protest. Yes, taking photos of us. You can see them laughing, joking, enjoying themselves. That's what we are paying them for. Seriously. We really need to rethink what we're doing with our money, isn't it? Spending billions and millions on unnecessary things when there are people who can't even eat. You know, that's really breaks our heart, isn't it? Thanks, Chiranta, for being here. Thing other Danish Alit Avilla metanta. Danish Ali Avilla. කියන්න. මොකද මේ අද හදිසිය ආවේ මොකද අද විරු සමරුමක් සමරුමටත් ගිහිල්ලා විරු සමරුම තිබුණාද අද? තියෙනවා තාම ඉටිපන්දම් පත්තු කරා එහෙම ගිහිල්ලා මම මේ පැත්තේ යන ගමන් අපි සාමාන්‍ය මෙතන ඉන්න හින්දා ඇවිල්ලා ටක් ගාලා ඔළුව දාලා යන් කියලා ආවේ. දැන් අද විරු සමරුම කරනවද? කරනවා. ඒ කියන්නේ අද නිර්මාණිකේ පින්කමත් එක්කම විරු සමරුමත් දෙකම මේ වෙනකොට මේ අවස්ථාව වෙනකොට මේ එතන සිද්ධ වෙනවා. කොතන ගෝල් ෆේස් එකේ
ඉතින් ඒ යන ගමන් එහෙම මෙතනටත් ඇවිල්ලා පොඩ්ඩක් ඔළුව දාලා යන් කියලා. ඔව්. එහෙම ඇවිල්ලා අපේ කට්ටිය බලලා. දන්නේ විරු සමරුම කරනවායි කියලා. නෑ ඒක අපි ලොකුවට මේවා කරේ නෑ නිර්මාණිකේ මේක විතරක්. කියන්නේ නිර්මාණිකේ පින්කම තමයි අපි මූලිකව අදහස් කරගෙන කරේ. ඒත් එක්කම ඉතින් ඒක විරු සමරුමක් හැටියට එහෙම ඉස්සරහට ඒක අරන් ගියා. ඒ කියන්නේ විරු සමරුම අද කරනවා. කරනවා. ඉතින් පොලිසියටත් ඔක පොඩි ප්‍රශ්නයක් මුම් ඔය කියන්නේ නැතුව එකපාර විරු සමරුම කරා කියලා. අර ඉතින් විරු සමරුම තමයි කරේ. නමුත් අපිට පින්කමක් තිබ්බා බලන්න පින්කම කරලා ඒත් එක්කම විරු සමරුම. පින්කම ගෝල් ෆේස් එක කරන්න අවසර ලැබුණා. කිසිම ප්‍රශ්නයක් තිබ්බේ නැහැ. අද නම් පොලිසිය ගොඩක් දුර හිටියේ. ළඟටවත් ආවේ නැහැ. ඉතින් මේ අර පොලිසිය කියපු තැනද ඉටිපන්දම් පත්තු කරේ නැත්නම් එතන තමයි අපි ඉස්සරහට ගෙනාවේ නැහැ. මෙයාලට මේ මොකද දැන් මේ වෙලාවේ අපිට පෙන්වන්න ඕනේ මේ අපිට කියන්නත් ඕනේ ඇවිල්ලා මේ මර්ධනයේ උපරිමම ක්‍රියාත්මක වෙන අවස්ථාවකදී එක එක මාදිලියේ මර්ධන දැන් මම හිතන්නේ ඉදිරියේදී දැන් අද දවසෙත් මට ලොකු වෙනම විදිහේ මර්ධනයක් ක්‍රියාත්මක වෙන්න ගියා. ඉතින් එක එක විදිහේ මිනිස්සුන්ව මර්ධනය කරන්න හදනවා. ඉතින් අපි දිගින් දිගටම අරගලේ එක්ක ඉන්නවා. තව එකක්ද මේ මැතිවරණයත් මෙයාලා මේ කල් දාන්න හදන්නේ අපිට තියෙන බයට. ඉතින් අපි කියන්නේ මේ මැතිවරණයෙන් මේක වෙනසක් දකින්න බැරුව වෙන්න පුළුවන්. නමුත් මැතිවරණේ තියෙන්න ඕනේ. ඒකයි අපි පෙන්වන්නේ අපිටත් තරඟ කරන්න පුළුවන් කියලා අපි කොළඹ නගර සභාවට ඉදිරිපත් වුණේ බැල්ම ලකුණෙන්. ඉතින් ඒ වැඩ ටිකත් අපි කරගෙන යනවා. මෙහෙමයි. දැන් ඔබතුමා හිතනවාද මේ යන සිස්ටම් එක මේ විදියට ගිහිල්ලා ඔබ හිතනවාද මේ අයට රට ගොඩ ගන්න විදියක් තියෙයි කියලා? නෑ ඉතින් කොහොමත් විදියක් නෑ. අලුත් ක්‍රමවේදයක් හැදෙන්න ඕනේ, අලුත් පිරිසක් එන්න ඕනේ. අරගලෙන් අපි ඉල්ලපු අපේ කියන්නේ ක්‍රියාකාරී සැලැස්මත් එක්ක අපි ඉන්නවා තාමත්. ඉතින් ඒ සැලැස්ම හැටියට ගෝඨාභය යන්න ඕනේ, රනිල් යන්න ඕනේ, අලුත් ව්‍යවස්ථාවක් හැදෙන්න ඕනේ, අන්තර්කාලන පාලනයක් හැදෙන්න ඕනේ, ඊට පස්සේ අලුත් ව්‍යවස්ථාවක් හැදෙන්න ඕනේ. ඉතින් අපි මේ හැමදේම කතා කරා. ඉතින් මොකද අපි දන්නවා මේක එහෙම දෙයක් කරොත් විතරයි මේක වෙනස් කරන්න පුළුවන් කියලා. ඉතින් අපි එතන ඉඳලා කතා කරන්නේ. ඉතින් ඒක දිගින් දිගටම එයාලා හිතනවා නම් එක එක උඩර වැටි යොදලා නැත්නම් එක එක ගැට ගහලා වෙනස් කරගන්න පුළුවන් කියලා. ඒක නම් වෙන්නේ නැහැ. තමයි විරු සමරුම නිහඬව කරුණා. නිහඬ වුණා. වැඩි සද්දයක් නැතුව බද්දයක් නැතුව. මෙහෙමයි. අපි හැමදාම අපිට කියනවනේ අපි කලහකාරී, අපි ප්‍රචණ්ඩකාරී කියලා. අද ඇත්තටම පින්කමක් තිබ්බේ. ඉතින් පින්කමකට ඇවිල්ලා ලොකුවට මේ ඇඩ්වර්ටයිසින් ගහගෙන දඟලන්න ඕනේ නැහනේ. පින්කම කරලා අපි පාඩුවේ විරු සමරුමත් කරා. හැමදාම එන සෙනගාව මම හිතන්නේ මේ වෙනකොට පොලිසිය බලන් ඉන්නවා. අතන මේ දානිෂ් මොකද මෙතන කරන්න කියලා ළඟදිම ආවේ නෑනේ. මම හිතන්නේ මේ මාසෙකට විතර පස්සේ මම ආවේ මෙතනට. ඔව්. ඉතින් මේ එකතු වෙලා ඉන්න හැමෝම අරගලෙත් එක්ක. right. thank you දිනා. ඉතින් මේක තමයි අද ලිබර්ටි වටරවුමේ විරෝධතාවයේ තත්ත්වය. මූලික වශයෙන් විරු සමරුම නිහඬ වී ඇත. එය වෙනත් සිදුවීමක් තුලින් සිදුවෙමින් නැත. එයට හේතු වෙන්නේ පොලිසියේ හා මේ රටේ ආරක්ෂක අංශවල තියෙන මර්ධනකාරී වැඩපිළිවෙල. ඉතින් කෙසේ නමුත් අපි තේරුම් ගන්න ඕනේ මහජන මුදලින් මේ ආකාරයෙන් යැපෙන අය, ජීවත් වෙන අය මේ ආකාරයට පුළුවන් ද මහජන කියන අපි මේ කණ්ඩ බොන්න නැති ඉන්න අවස්ථාවල බදු ගෙවන සල්ලි වලින් ජීවත් වෙන අය සේවය කරන්නේ පාලකයාටද ජනතාවටද කියන එකේ තීරණය ගත යුතුමයි. එහෙමනම් මේ ලිබර්ටි විරෝධතාවය මේ අවස්ථාවේදී අවසන් වෙනවා. ඔබ සියලු දෙනාට ස්තුතියි සම්බන්ධ වුණාට. අපි හමු වෙමු ඊළඟ විරෝධතා දිනේදී. බොහොම ස්තුතියි.